හැන්සල් සහ ග්‍රෙටල් ඉස්සර දවසක ලොකු කැලෑවක් ළඟ දුප්පත් ගස් කපන්නෙක් එයාගේ බිරිඳයි දරුවෝ දෙන්නයි එක්ක ජීවත් වුණා. ඒගොල්ලෝ කොච්චර දුප්පත්ද කිව්වොත් ඒගොල්ලන්ගේ ළමයින්ට කෑම වේලක් පවා දෙන්න බැරි වුණා. මේ දරුවන්ගේ අම්මා ලොකු අසනීපයකින් මිය ගියා. අම්මා මිය ගියාට පස්සේ තාත්තා ගෙදර වැඩ ඔක්කොම කරන්න පටන් ගත්තා. දරුවන් දෙන්න බලා ගන්න එක කරෙත් තාත්තම තමයි. ඒක නිසා එයාට වැඩ කරලා සල්ලි හොයන්න වෙලාවක් නැති වුණා. මම කිව්වනේ දරුවෝ ඔය ළමයි වෙනුවෙන් විවාහ වෙන්න කියලා. කෑනු කෙනෙක්ට විතරයි ළමයි බලා ගන්න පුළුවන් හරියට. එතකොට ආයෙත් ඔයාට කැලෑවට යන්න පුළුවන්. මට හිතෙන්නේ ආ හරි මම දැන් විවාහ වෙන්න ඕනේ. අන්තිමට ගස් කපන්න විවාහ වුණා. විවාහයෙන් පස්සේ ඔහුත් දරුවන් දෙදෙනාත් සතුටින් හිටියා. දැන් මට මගේ දරුවෝ ගැන බයක් නෑ. මට ආයෙම වැඩට යන්න පුළුවන්. ඔහු යලිත් වැඩට යන්න පිටත් වුණා. ළමයිනේ කෑම ලෑස්ති. හැන්සල් සහ ග්‍රෙටල් කෑම මේස ළඟට දුවල ගිහිල්ලා කෑම කන්න පටන් ගත්තා. මට තව කෑම ටිකක් දෙන්න පුළුවන්ද? නෑ මට ඔයාට තව දෙන්න බෑ. කෑදර කෙල්ල හැම වෙලේම කන්නමයි හොයන්නේ. බඩගින්න ඉන්න ළමයි දෙන්නට කන්න නොදී කුඩම්ම ඔක්කොම කෑම ටික කෑවා. ඔයා මේක කන්න. එතකොට ඔයා කන්නේ මොනවද? මට මේක එපා. මට අද බඩගිනි නෑ ග්‍රෙටල්. ඔයා මේක කන්න. හැන්සල් එයාගේ කෑම ටික ඔක්කොම ග්‍රෙටල්ට දුන්නා. ස්තුතියි අයියා. හැන්සල්ට ගොඩක් දුකයි කුඩම්මගේ මේ හැසිරීම ගැන. එයාට එයාගේ අම්මව ගොඩාක් මතක් වුණා. එයා නිතරම අහසේ තරු දිහා බලාගෙන එයාගේ අම්මා එතන ඉන්නවද කියලා බැලුවා. මට අම්මව ගොඩක් මතක් වෙනවා. අනේ අම්මා අපි ගවට ඇවිල්ලා අපිට ආදරේ කරන්න. අයියා. තාත්තා හැමදාම කැලේට ගිහිල්ලා ගස් කැපුවට ගොඩක් මහන්සි වුණාට ලී ටික විකුණ ගන්න බැරි වුණා. මොකද ලී වෙලෙන්දන්ට ගමට එන්න බැරි වෙලයි තිබුණේ තද වැස්ස නිසා. එක දවසක් කුඩම්ම මේ තාත්තත් එක්ක රණ්ඩු කළා. ඔයාගේ ළමයි හැම වෙලේම කෑමමයි ඉල්ලන්නේ. මේ දවස් ටිකේම ඔයා සතයක්වත් හම්බ කළේ නැහැ. සල්ලි නැතුව කොහෙන් ගෙනත් උයලා දෙන්නද කියන්නේ? ඔයාගේ දුව හරිම කෑදරයි. එයාට දෙන්න කෑම තිබ්බේ නැත්තම් මාවයි කන්නේ. මම මොනව කරන්නද නෝනේ? මේ දවස්වල වැස්ස නිසා දරවි කුණන්න බෑ. ඇයි ටවුමට යන්නේ නැති විකුණන්න? ඔව් ඒක නම් හොඳ අදහසක් තමයි. මං එනන් දැන් නගරෙට ගිහිල්ලා ඔයාටයි ළමයින්ටයි බඩු ටිකක් අරගෙන එන්නම්. පහුවෙනිදා උදේම තාත්තා නගරෙට ගියා ලී ටික විකුණ ගන්න. තාත්තා ගියාට පස්සේ නපුරු කුඩම්ම නපුරු ක්‍රමයක් හිතුවා දරුවන් දෙන්නව සදාටම නැති කරන්න. මේ උපාය හරි ගියොත් මට මේ ළමයි දෙන්නත් එක්ක කෑම ටික බෙදා ගන්න වෙන්නේ නැහැ. ගෙදර වැඩත් අඩු වෙයි. මට මගේ පාඩුවේ සැමියාත් එක්ක සන්තෝෂෙන් ඉන්න පුළුවන්. හැන්සල් ග්‍රේටල් මම කැලෑවට යනවා බෙරි ගෙඩි හතුයි ගේන්න. එන්න මට උදව් වෙන්න. හැන්සල් කියන්නේ තීක්ෂණ නෝනක් තියෙන දරුවෙක්. එයාට කුඩම්මගේ මේ මිහිරි කතාව ගැන සැක හිතුණා. මට නම් එන්න බෑ අම්මේ. ආස නැද්ද රස බෙරි ගෙඩි වලට? හැන්සල් ඔයාට බඩගිනි පාටයි. අනේ මාගේ ග්‍රේටල් පැටියෝ ඔයාට බඩගිනි පාටයි. ආස නැද්ද අලුත් බෙරි වලට? අනේ අමුකෝ අයියේ අනේ අනේ මට කැලෑවත් බලන්න ආසයි. යමුද? හරි එනං යන්. ඔයාලගේ කූඩ අරගන්න. ඒක්මන් කරන්න පුංචි කරදරකාරයෝ. හැන්සල් එයාගේ අම්මගෙන් ඉගෙනගෙන තිබුණා කැලේට යනකොට පාරේ සලකුණක් දාන්න. එතකොට ආයෙමත් ගෙදර එනකොට පාර වර්ධින්නේ නැහැ. හැන්සල් එයාගේ කූඩයට පොඩි ගල් කැට වගේක් එකතු කරගත්තා. ඒ ගල් කැට රැට දිලිසෙනවා.
තුන් දෙනාම කැලේට ගියා. එහෙම ඇවිදගෙන යනකොට හැන්සල් කැලේට යන පාරේ අර ගල් කැට ටික දැම්මා. ඉක්මනින්ම වගේ ඔවුන් ගන්න කැලෑවට ලං වුණා. අයියේ මට මහන්සිය දැන්. තව කොච්චර දුරද? පොඩ්ඩක් විවේක ගමු. මහන්සිය නේද? මේ අම්මේ අපිට පොඩ්ඩක් විවේක අරගෙන යන්න පුළුවන්ද කැලේ ඇතුළට? මේක තමයි හොඳම වෙලාව. හරි ළමයිනේ ඔයාලා විවේක ගන්න. මම ඉස්සරහට ගිහිල්ලා බෙරිගෙඩි හොයාගෙන එන්නම්. එතකොට අම්මා කොහොමද අපි හොයාගන්නේ? දුක් වෙන්නේ නැපා හැන්සල් මම ඉක්මනට එන්නම්. ග්‍රෙටල්ව බලා ගන්නකෝ මං එනවා. එහෙම කියපු කුඩම්මා ළමයි දෙන්නව තනි කරලා යන්න ගියා. ග්‍රෙටල්ට හොඳටම නිින්ද ගියා. කුඩම්මා එයාගේ ඇත්ත ස්වරූපය පෙන්වන්න පටන් ගත්තා. ළමයි දෙන්නව කැලේ තනි කරලා ගෙදර බලා පිටත් වුණා. මේ අතරේ ග්‍රෙටල් ඇහැරිලා කුඩම්මව හොයන්න පටන් ගත්තා. අයියා අම්මකෝ මට හොඳටම බඩගිනේ. මට ගෙදර යන්න ඕනේ. කොහෙද ඉන්නේ කුඩම්මේ? දුක් වෙන්නේ නැපා ග්‍රෙටල්. අපි මෙතෙන්ට වෙලා ඉමු. අම්මා මෙතෙන්ට ඒවි. වඳුරෙක් පළතුරු ටිකක් අරගෙන එතෙන්ට ආවා. වඳුරා ඒ පළතුරු ටික දරුවන්ට කන්න දුන්නා. අනේ, ඔයා කොච්චර හොඳද වඳුරෝ? ඊට පස්සේ තුන් දෙනාම ඒ පළතුරු කෑවා. කුඩම්මා අපව ගෙදර යනකොට දැක්කා හැන්සල් දාපු ගල් කැට ටික. ආ, මේ කපටි හැන්සල් ගල් කැට දාලා ගිහින් කොහොමද මොලේ? මම මේවා ඔක්කොම අයින් කරනවා. ඒ ගල් කැට ටික වෙන පාරකට දැම්මා දරුවන්ව මුලා කරන්න. දැන් ඔයාලා හොඳ පාඩමක් ඉගෙන ගනි කපටි ළමයි. ළමයි කොච්චර වෙලා බලන් හිටියත් අම්මා ආයේ ආවේ නැහැ. ඉර බැස ගිහිල්ලා කලුවර වෙන්න පටන් ගත්තා. අම්මා කොහෙන්ද? අපි කොහොමද ගෙදර යන්නේ? අපි කැලේ තනි වෙලා. හැන්සලුත් ගොඩක් බය වුණා. හැබැයි යාට මතක් වුණා එයා පාර දිගේ දාපු ගල් කැට ටික. ගල් කැට. හැන්සල් ග්‍රෙටල් එක්ක ගල් කැට හොයන්න පටන් ගත්තා. හැම තැනම බැලුවත් ගල් කැට එකක්වත්. හම්බුනේ නැහැ. එතකොට අර වඳුරා ඇවිල්ලා හැන්සල්ගේ අතින් අල්ලන් ගිහිල්ලා ගල් කැට ටික තියෙන තැන පෙන්නුවා. ඒ ගල් කැට හඳ එළියට දිලිසෙනවා. දැන් අඩන්න එපා ග්‍රෙටල්, විශ්වාස කරන්න. මං ඔයාව ගෙදර ගෙනියන්න. අම්මා නැති උනට බය වෙන්න එපා. දැන් යමු. මේ දෙන්න ගල් කැට දිගේ දිගටම ඇවිද්දා. හැබැයි ටික වෙලාවකින් පාර වැරදුනා. ගල් කැට පේන්න තිබුණේ නැහැ. කළුවර ඝන කැලෑව විතරක් ඉදිරියෙන් තිබුණා. කෝ ගල් කැට? මට බයයි අයියා. බය වෙන්න එපා. මම ඉන්නවා ඔයාව බලා ගන්න. මේ දෙන සෑහෙන දුරක් ඇවිද්දා. දෙන්නට හරිම මහන්සේ. ඒ වගේම බඩගිනි. ඉර පෑවුවා. ඒගොල්ලෝ දැක්ක ගහක් උඩ සුදු කුරුල්ලෙක් සින්දු කිය කී ඉන්නවා. දෙන්න එතන නැවතිලා ඒ කුරුල්ලගේ සින්දු අහගෙන හිටියා. ටික වෙලාවකට පස්සේ කුරුල්ලා පියඹලා යන්න කියා. හැන්සල් සහ ග්‍රෙටල් උගේ පිටුපස්සෙන් යන්න ගත්තා. කුරුල්ලා ගිහිල්ලා චොක්ලට් වලින් හදපු ගෙදරක වහලා කුඩ වැහුවා. බලන්න හැන්සල් චොක්ලට් ගෙයක්. ආව්! අර බලන්න ඒක ගොඩක් රසවත් වගේ. දොර හදලා තියෙන්නේ ජෙලි වලින්, වහල කේක් වලින්. එතකොට ජනේලේ හදලා තියෙන්නේ සීනි වලින්. අපි මේක කමු. දෙන්නත් එක්ක එකතු වෙලා ලොකු කෑන්ලක් බිත්තියකින් කඩාගෙන එක කන්න පටන් ගත්තා. දෙන්නම හිටියේ ගොඩක් බඩගින්නේ. ආ, මේක හරිම රසයි. මට බඩගිනේ හැන්ස. මම මේ මුළු ගෙදරම කනවා. ඒගොල්ලෝ මේ දේවල් කකා ඉන්නකොට කවුද දුරරණ සද්දයක් ඇහුණා. වයසක අසනීපගතයෙන් ඉන්න කාන්තාවක් එළියට ආවා. ළමයි අතේ තිබ්බ දේවල් බිමට දැම්මා.
ඔබලා කවුද? මොකද මෙතන? ඇයි මගේ නිවස කන්නේ? සමා වෙන්න. අපිට බඩගිනි. අපි මේ කැලේ අතරමං වුණා. ඕ දුප්පත් දරුවෝ. ඔය දෙන්නටම මහන්සි පාටයි. එන්න. ආච්චි ඔයාලට කන්න දෙන්න. මං ඔයාලව බලා ගන්නම්. ඇය උන්ගේ අතුලින් අල්ලගෙන ගේ ඇතුළට එක්කන් ගියා. මේ ආච්චි එයාගේ විශ්මිත යෂ්ටිය පාවිච්චි කරලා අපූරු කෑම මේසයක් මෙව්වා. ෂා නියමයි. දරුවෝ දෙන්න මේ කෑම කාලා ගොඩක් සතුටු වුණා. මහන්සි ඇති. ටිකක් නිදා ගන්න. ඇය සූපහසු ඇඳක්ම වල දුන්නා. ස්තුතියි ආච්චි. ඒ වුණාට අපිට දැන් හොඳටම පරක්කුයි. ගෙදර යන්න ඕනේ. අම්මා අපිව හොයනවා ඇති. ආච්චි අපි දැන් යන්න ඕනේ. ඔබේ කරුණාවන්තකමට ස්තුතියි. හැන්සල් සහ ග්‍රෙටල් ගෙදර යන්න දොර අරින්න හැදුව විතරයි ආච්චි එයාගේ මන්තර බලෙන් දොර අතුරු දැම්මා. ආ! ඒ ආච්චි නපුරු මායාකාරියක් බවට පත් වුණා. මායාකාරී තවත් මන්තරයක් මතුරලා හැන්සල්ව කූඩුවට සුරු කළා. අනේ මාව අතාරින්න! මාව අතාරින්න! හැන්සල්! හැන්සල්! අහගන්නවා පොඩි කොල්ලෝ. මගේ කෑම වේල වෙන්න හොඳට කාලා මහත් වෙන්න. කම්මැලි කෙල්ල. මෙහෙට එනවා. ගෙදර වැඩ කරන්න. මායාකාරිගේ ඇස්පෙනීම අඩු නිසා එයා ග්‍රෙටල්ව එයාගේ වැඩකාරිය කරගත්තා. මායාකාරී හැන්සල්ට පුළුවන් තරම් කෑම දුන්නා එයාව මහත් කරන්න. මේ අතර වාරේ කුඩම්ම ගෙදර එනකොට එයාගේ සැමියා ආපහු ගෙදර ඇවිල්ලා. කොහෙද එයා ගියේ? කොහෙද මගේ ළමයි? මම කියන්න මට මොකද උනේ කියලා. කොහොමගේ දරුවෝ? කුඩම්මට තමන් කරපු දේ ගැන ලැජ්ජ හිතලා ඔහුට සියලු විස්තර කිව්වා. මට මේක අදහ ගන්නත් බෑ. ඔයා කොහොමද මේ දෙයක් කරේ? ඔයා අම්මා කෙනෙක් වෙන්න සුදුසු නැහැ. මට යාළ ගැන දුකයි. ඒත් පරක්කු නෑ. අපි කැලේට ගිහිල්ලා හොයමු ඔයාලව. හොඳයි. ඉක්මනට යමු. ඔව් හැන්සල්. ඔවුන් දෙදෙනා කැලේට ගියා. දරුව දෙන්න හොයාගෙන. හැමදාම මායාකාරී කූඩුව ළඟට ගිහිල්ලා හැන්සල්ව පරීක්ෂා කළා. පෙන්වන්න මට ඇඟිලි ටික කොල්ලෝ කොච්චරක් මහත් වෙලාද කියලා බලන්න ඕනේ. හැන්සල් හොඳ නෝනක් තියෙන දරුවෙක් නිසා මායාකාරීගේ ඇස්පෙනීම අඩු බව දැනන් හිටියා. එයා එයාගේ ඇඟිලි වෙනුවට පෙන්නුවේ කුකුල් ඇටකටු. හැන්සල් මෙච්චර කාලත් මහත් වෙන්නේ නැත්තේ මොකද? මං තව කන්න දෙන්නම්. මං මේ මෝඩ කොල්ලව කනවා. මං හාමතේ ඉන්නේ. මට තවත් බලන්න බෑ. මායාකාරී මෙහෙම කියනවා ග්‍රිටල්ට ඇහුණා. එයා බය වුණා. අනේ දෙවියනේ මගේ අයියව පෙරගන්න. මට මොනවාරි කරන්න වෙනවා. මට තවත් බලන් ඉන්න බෑ මේක. මායාකාරීට තවත් බලාගෙන ඉන්න බැරිව එයා ලොකු වතුර මුට්ටියක් රත් කරන්න පටන් ගත්තා. ඒ සුප් එකක් හදන්න ග්‍රෙටල්ට තේරුණා මායාකාරී හැන්සල්ව කන්න හදන බව. එන්න පොඩි කෙල්ල ලිප මොලවන්න මට උදව් වෙන්න. මම දන්නේ නැහැ ඒක කොහොමද කරන්න කියලා. මම මේක කරන්නම්. මායාකාරී දර ටික පත්තු කරන්න පටන් ගත්තා. දර ටිකට ගිනි ඇවිලෙද්දී ලොකු කිනිදල් දිස්සුණා. මේ ගිනිදල් දැකපු ග්‍රෙටල්ට අයියව බේරගන්න හොඳ අදහසක් පහළ වුණා. මේක අන්තිම අවස්ථාව. මම උත්සාහ කරන්න ඕනේ. ඇය දුවල ගිහිල්ලා මායාකාරීව පිටුපසින් තල්ලු කළා ගිනි මැලේට. මායාකාරී ගිනි මැලේට වැටුණා. ග්‍රෙටල් යකඩ ගේට්ටුවත් වහලා දැම්මා. මායාකාරී ගිනි මැලේ පිච්චුණා. නපුරු මායාකාරීට දැන් මගේ අයව කන්න බෑ. මායාකාරීගේ විශ්මිත යෂ්ටිය දැක්ක ග්‍රෙටල් ඒක අරගෙන හැන්සල්ව නිදහස් කරගත්තා. ග්‍රෙටල්! හැන්සල්! ඊට පස්සේ ඒ දෙන්න මායාකාරීගේ කාමරයට ගියා. ඒ කාමරේ වස්තුව පුරවපු පෙට්ටගම් ප්‍රතිමා
කලාකෘති ගොඩක් තිබුණා. ඕ ග්‍රෙටල් මට අර යෂ්ටිය දෙන්න. මම මේ වරින්නම්. ග්‍රෙටල් යෂ්ටිය දුන්නට පස්සේ ඔහු පෙට්ටගම් එකින් එක ඇරියා. ඒවයේ මුතුමැණික් රන්රිදි අබරණ ගොඩාක් තිබුණා. අපි මේවා ගෙදර අරන් යමු. ඉන්න මොනවද මේ අමුතු ප්‍රතිමා? මට පේන ළමයි වගේ. හැන්සල්ගේ යෂ්ටිය ප්‍රතිමා වටේ කැරකුවා. ඒගොල්ලන්ව පුදුමයට පත් කරමින් ඒ ප්‍රතිමා ළමයි බවට පත් වුණා. ආනේ හරිම සතුටුයි. අපිව මෙහෙම බේරගත්තට ස්තුතියි. ආයුබෝවන්. අපි තවත් කරදරවල පැටලෙන්න කලින් මේ කැලෑවෙන් පැනලා යමු. ළමයි ඔක්කොම ඒ ගෙදරින් පැනගත්තා. අයියා, අපි පාර දන්නේ නැහනේ. මට ඇවිදගෙන යන්න බෑ. කවුද ඔයාට ඇවිදින්න කිව්වේ? හැන්සල් යෂ්ටිය ළඟ තියෙන ඉදල් වටේ කැරකුවා. ඒව අහසේ පා වෙන්න පටන් ගත්තා. යේ! අපිට පුළුවන් යන්න ගෙදරට. ළමයි ඉදල් උඩ වාඩි වෙලා අහසේ වලාකුළු වලට උඩින් පියාසර කරන්න පටන් ගත්තා. හදිස්සියේම එදිනට පුරුදු කටහඬක් ඇහුණා. හැන්සල් ග්‍රේටල් කොහෙද? අනේ ග්‍රේටල්! අන්න තාත්තලා පහලට යමු. ඒගොල්ලෝ ආයෙමත් දෙමව්පියෝ ළඟට එන්න බිමට බැස්සා. ඔයාලා මෙහෙම දකින්න ලැබීම සතුටක්. මම ඔය දරුවන්ව කොච්චර කාලයක් හෙව්වද? කොහෙද හිටියේ? අනේ හැන්සල් ග්‍රේටල්, මං කරපු දේ වැරදි. මට සමාව දෙනවද? කමක් නෑ අම්මේ. මේක දෙවියන්ගේ උපායක් වෙන්න ඇති. අපිට පොහොසත් වෙන්න. මොකද්ද? මට තේරුණේ නෑ. ළමයි ඒ දෙන්නට ලැබුණු වස්තුව පෙන්නලා ඒගොල්ලන්ගේ කතාව කිව්වා. හැමෝම හරිම සතුටින් ඒගොල්ලන්ගේ නිවසට ආවා. ඊට පස්සේ හැමදාමත් සතුටින් ජීවත් වුණා.